සුබ දවසක් යාළුවනේ. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ Bitcoin mining කරන free site තුනක් ගැන. ඉතින් යාළුවනේ ඔයාලා දන්න මේ වෙනකොට mining කරන කියන්නේ මොකක්ද කියලා. මේ වෙනකොට ගොඩක් දෙනෙක් Bitcoin mining කරනවා. ඉතින් යාළුවනේ Bitcoin mining කරන site ගොඩක් තියෙනවා. ඉතින් ඒව අතරේ Bitcoin mining කරන free site උත් තියෙනවා. මම මේ free site ගැන තමයි කියලා දෙන්නේ. mining කරන site එකත් mining කරනවා කියන්නේ ඉතින් මේක මේ cryptocurrency එකක්. මේක Bitcoin කියන්නේ cryptocurrency එකක්. මේ පෙන්නනාගේ Bitcoin mining කරන්න හොඳ වෙබ්සයිට් තියෙනවා. ඉතින් මම අද කියලා දෙන හොඳ වෙබ්සයිට් තුනක් ගැන. ඉතින් ඔයාලා වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙන්න මම ඒව තුනම කියලා දෙනවා. වීඩියෝ එක ස්කිප් කරන්න එපා. ඒ තුනම ගැන බලන්න. ඔයාලට ඉදිරියේදී මම බලාපොරොත්තු වෙන හොඳ වීඩියෝ එකකට. හරි යාළුවනේ අපි වීඩියෝ එකට යමු. හරි සුබ දවසක් අදත් අපේ YouTube channel එකට කරගෙන ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ cryptotab කියන්නේ cryptocurrency වන අලුත්ම browser ගැන. ඉතින් ඔයාලට මේකෙන් free mining කරන්න පුළුවන්. හරි අපි බලමු මේ browser මොනවද කියලා. හරි යාළුවනේ මේ ඔයාලගේ Google එකෙන් හෝ ඔයාලගේ මේ Chrome එකෙන් හෝ මේකට එන්න පුළුවන්. මේකට කියන්නේ cryptotab browser කියලා. මම පල්ලෙහා description එකේ මේක link එක දාලා තියෙන අනිවාර්යයෙන්ම. ඔයාලට තියෙන මේක ඇවිල්ලා download කරගන්න. ඔයාලට මේ link එකෙන් ගිහලා log වෙන්න. ඉතින් යාළුවනේ ඔයාලට ඉස්සෙල්ලාම site එකට ගියපුවහම තියෙන මෙහා මේකේ මෙතන තියෙන download කියලා මේක ඔයාලගේ browser එකක්. නිකම් browser නෙමෙයි මේක ඔයාලගේ නිකම් ඕන Google එකේ තියෙන browser එකක්. ඔයාලට තියෙන මෙතනින් කියලා download කරගන්න. මේක ගන්න පුළුවන් Play Store එකට App Store එකට දෙකටම ගන්න පුළුවන්. ඔයාලට ගියපුවහම වැඩි විස්තර පල්ලෙහා page එක බලන්න පුළුවන්. මේක හොඳ mining කරන site එකක්. ඔය කිව්වොත් එහෙනම් ඔක්කොම free withdrawal හිටන් free දෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට මෙතන ෆොටෝ එක උනත් පේන ඇති මේ යාළුවගේ මේ mining කරන site එක. හරි යාළුවනේ මම ඊළඟ මෙතනට මම කියලා දෙන්නම්. හරි යාළුවනේ මේ තියෙන ඊළඟ browser මේක තමයි auto claim browser. මේක තියෙන්නේ free bitcoin mining කරන මේක site එකක්. ඔයාලට අනිත් ඒවා mining කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකට එන්න ඉතින් මෙතනින් ආවම මෙතන get registered කියන එකට යන්න පුළුවන්. ඉතින් ගියපුවම ඔයාලා දන්නවා මේ නිකන් simple විදිහට මේ register වෙන්න තියෙන්නේ. ඉතින් ඔය register වෙන විදිහ කියලා දෙන්න ඕන නෑ. මේකේ හැම එකම ඉල්ලා මේ email එකට verification එකක් කරනවා. ඉතින් ඔයාලා මේ verification එක okay කරාට පස්සේ මේක හරියටම verification එක okay වෙනවා. ඉතින් යාළුවනේ හරි මේක තමයි මේ ඔයාලගේට මම කියලා දෙන්න දෙවෙනි bitcoin mining කරනවා free site එක. හරි යාළුවනේ අපි බලමු ඊළඟ site එක. හරි යාළුවනේ මේ තියෙන bitcoin mining කරන අනිත් site එක. මේකට කියන්නේ final auto claim කියලා. final auto claim එක වෙන්නේ යාළුවනේ ඔයාලගේ අනිත් browser එකෙන් free mining කරන browser ඔයාලා දාන්නදී ඒවා වගේම browser එක mine එක මේ mining browser එක. ඉතින් යාළුවනේ ඔයාලට තියෙන මේකට ඇවිල්ලා මෙතනින් register වුණා ගමන් ඔයාලට මෙතන username ඔක්කොම දීලා අනිත් වගේම මේකේ මේ apply වෙන්න පුළුවන් log වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක තමයි මම ඉතින් යාළුවනේ මේ browser තුන තමයි මම අද දවසට කියලා දෙන්න ඔයාලට බලාපොරොත්තු වෙන්නේ. හරි යාළුවනේ මම ඊළඟ දවසට තව browser තුනක් කියලා දෙනවා ඔයාලට. හරි යාළුවනේ like කරන්න share කරන්න comment කරන්න අපි ඊළඟ දවසේ වීඩියෝ එක හම්බ